ඉතින් යාළුවෝ ඔන්න ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා විෂම ලෝක අපේ YouTube channel එකට. ඉතින් හුඟ කාලයක් අපි වීඩියෝ ගෙනාවේ නැතුව හිටියා. ඉතින් මොන අද ඉඳන් අපි ඔයාලට දිගටම වීඩියෝ අරන් එන්නවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකක් අරන් ආවා අපි. ටිකක් වෙනස් වීඩියෝ එකක්. ඔයාලා දන්නවා ඇතිනේ ඇඟ කියන්නේ අර ජිම් යන කට්ටිය බොනවා පිටි එකක් ඇඟ හදාගන්න කියලා අපේ කොල්ලෝ බොනවා. ඉතින් ඒ පිටි එක කොහොමද හදන්නේ කියලා ඔයාලා දැකලා නැහැ නේ. ඉතින් ඔන්න බලාගන්න අද වීඩියෝ එක තියෙන්නේ. ඒ පිටි එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝත් එක දිගටම එකතු වෙලා කියන ආරාධනා කරනවා.